උසස් පෙළ රසායන විද්‍යාව සම්පූර්ණ සිද්ධාන්ත ප්‍රායෝගික ක්‍රියාකාරකම් වල වීඩියෝ, ඒ වගේම වර්ණ රූප සටහන්, පහුගිය විභාග ප්‍රශ්න, ආදර්ශ ප්‍රශ්න, ඒ වගේ විවරණ වීඩියෝ විතරත් හරගස්සපු අංග සම්පූර්ණ Android මොබයිල් ඇප්ලිකේෂන් එක දැන් ඔයගොල්ලෝ Google Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ලින්ක් එක වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් වටින ඇප් එකක් වෙයි කියලා. පුළුවන් නම් ඩවුන්ලෝඩ් කරගන්න. දැන් මම ශක්ති විද්‍යාව පොඩ්ඩක් ඔයගොල්ලන්ට මුලින් මතක් කරලා ඉන්නම්. बलन मेक पद्धति अडंग समशक्ति विविध प्रभेद तीन विभो शक्ति चालक शक्ति ताप शक्ति रासायनिक शक्ति विभो शक्ति अभी दू गलखर मुखर कूड़क रंग गबड़ा विनवा शक्ति अक्की गबड़ा शक्ति विभो शक्ति उदाहरण गुरुत्कर्षण तोरण मे आट विभो शक्ति गबड़ावा या गल अभी उसे पल्ले अतारे विभो शक्ति चालक शक्ति ओट पर्यवर्तने विनवा इट पास चालक शक्ति अरे तापशक्ति मुखद तापशक्ति उपयोग उष्णता देवल तेक इकन शक्ति हेगी उदाहरण जल सेलसियक पहाकिंग लबादन शक्ति अपगना तापशक्ति इट पास मुखर दहन पेट शक्ति निधा ఒకబిట తాపశక్తి కిల అపిట గన్న పులవ ఇట పస్ రసాయనిక శక్తి కిల కియన్నే అపి దన్నో దెం మే ఉదాహరణ కరది పెట్రోల్ దహన కరది మొనద హెదెన్నే కార్బన్ డయాక్సైడ్ వి వతుక H2O హెబై కలిన్ తిమి పెట్రోల్ కోన్ పెట్రోల్ కార్బన్ డయాక్సైడ్ వి జలయ విద్ది శక్తి పిట వెన్నే అన్న ఏ శక్తి తమా ఏకట ఏక రసాయనిక శక్తి విదిత గబడవల తిమిన శక్తి కియన్నే పెట్రోల్ విదిర తీయది या बंधन निशा यार शक्ति तीन है भाई पेट्रोल कार्बन डाइऑक्साइड जलाय बड़ पत्ते अरे पेट्रोल तीन रासायनिक शक्ति लेता रासायनिक बंधन वाले तीन शक्ति कुटसा परस निधन एक ताप शक्ति लभिन्नी हर ताप रासायनिक प्रतिक्रियावकीलकी अभी दीलगट ताप रासायनिक प्रतिक्रिया ताप रासायनिक प्रतिक्रियावकीलकी प्रतिक्रिया सिद्ध विनकोट शक्ति विपर्यासक ताप विपर्यासक विनवना अन्नकम ताप रासायनिक प्रतिक्रियावकीलकी अभी कथाकरण मे पाड़ी ताप रासायनिक प्रतिक्रिया गण मे ताप रासायनिक प्रतिक्रिया वर्ग दिखकमा ताप अवशोषक प्रतिक्रिया ताप दायक प्रतिक्रिया ताप अवशोषक प्रतिक्रिया कीलकी प्रतिक्रिया सिद्ध विद्धि परसरे शक्ति उरागन इतको परसरे सिसील विनो उदाहरण तेकोपेक सीट दीकन कदमी तेक सीतल इक हेतु तम सीनी दीकर शक्ति अरे तेकोपे तिब्न ते एके तिब शक्ति तम ते वतुरेक तिब शक्ति तम गण इतक ते वतुरेक शक्ति अरगनया रासायनिक शक्ति विद्रतम गबड़ाकर त्यागाने ऐना तापशक्ति रासायनिक शक्ति बट पत्ते इतकोट तापशक्ति अड़ेन परसरे तीब एक एक सिसील विद्रपिट देने पे ओगोल कवर मंगिता गुडा गेवल यूरिया तीन कुल यूरिया टीका वतुरे पोल कटकर दी कर बल टीका अरे वतुरे के अंगील तीयंगी बेड़ता सीधरेनो ऐतर उदर देना यूरिया वतुरे दी कर मुखद विनकोटे यूरिया वतुरे दिए विनवा दीवेनकोट यागे बंधन स्वभाव विनस्तवा अन्न ए बंधन विनस्तकोट या रासायनिक शक्ति यागे अतु गबड़ाकर गबड़ाकर रासायनिक शक्ति हेबई या गे ताप शक्ति विद्रतम गाने ताप शक्ति विद्र अरगन रासायनिक शक्ति विद्र या अतु गबड़ाकर इतकोटे अरे वतुरी अभी यूरिया दीकर वतुरे दिब शक्ति यूरिया अतुट गबड़ाकर वतुरी शक्ति अड़ुन तापशक्ति वतुरी तापशक्ति अड़ुन वतुर शीतल ऐकतम अभी वतुर शिशिल लभिन्नी अभी दैने हरि तापदायक प्रतिक्रिया वकील की अभी अभी सामान हेमत नमक मुना अभी तापे गंड पेट्रोल टिकाने के पेट्रोल कीलकनी सामान शिशिल द्रव्याण ओकर गिनीकूर गिनी मुलिंग सक्रीन शक्ति तिन्नी प्रतिक्रिया वेंड शक्ति लबल तिन्नी
පෙට්‍රල් කියලා කියන්නේ සිසිල් වතුර වගේ දෙයක්. මේක දහනය කරලා පස්සේ ලොකු ශක්තියක් පිට කරනවා. අර වතුර වගේ දෙයෙන් බොහොම පොඩි වෙලාවක් ඇතුලේ මොනවා හරි හොඳ යකඩයක් වුණත් දිය කරන්න පුළුවන් ශක්තියක් පිට කරනවා. ඒවට තමයි කියන්නේ තාපදායක ප්‍රතික්‍රියා. ඒකට පෙට්‍රල් ඇතුලේ මේ ශක්තිය තිබ්බේ. දැන් පෙට්‍රල් පෙට්‍රල් විතර දිනකොට අපිට මේ යකඩයක් දිය කරන්න බෑනේ. වතුරක් සීතල වතුරක් වගේ දෙයක් වතුර නෙමෙයි සීතල ද්‍රවයක්. හැබැයි මෙයා දහනය කරද්දී ලොකු ශක්තියක් පිට කළා ලෝහයක් උනත් උණු කරන්න පුළුවන්. තේනවද? හරි. මට තවත් අත්දැක දෙන්න මේ හරි නේද මතයි. මොකක්ද නැගිටලා ඉන්නේ. දැන් එන බලන්න මේ ඊළඟට අපිට තාප දායක ප්‍රතික්‍රියා කරා. තාප අවශෝෂක සංයෝග සහ තාප දායක සංයෝග. තාප අවශෝෂක සංයෝගයක් කියලා කියන්නේ දැන් අපි ඔය යූරියා වතුර දිය කරානේ. දිය කරට පස්සේ ද්‍රව යූරියා හැදෙනවානේ. ජලීය යූරියා හැදෙනවානේ. ඒතර ජලීය යූරියා කියලා කියන්නේ තාපය උරාගෙන හැදෙන දෙයක්. එහෙනම් ඒකට කියනවා තාප අවශෝෂක සංයෝග. ඒ වගේම තමයි දැන් බලන්න මේක දීලා තිනවා. දැන් බලන්න මේ H2 වායුව මේක නේ හොඳ වෙන එක N2O2 ප්‍රතික්‍රියා කරලා දෙකක් NO හැදෙනවා. මේක හැදෙනකොට ශක්තිය පිටින් උරා ගන්නවා කිලෝ ජූල් 180ක් විතර මවුලයකට. එහෙනම් ඒ කිලෝ ජූල් 100 අතර දැන් 180 ඒ පිටින් උරාගත්ත කිලෝ ජූල් 180 අර NO ඇතුලේ දැන් තැන්පත් වෙලා තියෙන්නේ. මේ නයිට්‍රස් ඔක්සයිඩ් ඇතුලේ. තේරෙනවද? එතකොට මේ නයිට්‍රස් ඔක්සයිඩ් කියලා කියන්නේ තාප අවශෝෂක සංයෝගයක්. නැත්නම් තාප අවශෝෂක ප්‍රභේදයක්. තායක දායක ප්‍රභේද කියලා කියන්නේ තාප දායක සංයෝග කියලා කියන්නේ මොනවාද? මේ කල තාපේ විමෝචනය කරමින් සාධන සංයෝග. ඒ කියන්නේ H2O2 එකතු වෙලා ජලය හැදෙනවා. 286 කිලෝජූල් පිට කරනවා. එතකොට මේ ජලය කියලා කියන්නේ තාප දායක සංයෝගයක්. හරි. ඊට පස්සේ අපි මේ ওই තාප විපරයසමයි ඉන්නේ කොහොමද කියන්නේ දැන් අපි කතා කරනවා. දැන් ශක්තිය පිට වෙනවා කියලා කතා කරනවා, උරා ගන්නවා කියලා කතා කරනවා. හැබැයි මේ උරා ගන්න හරි පිට වෙන හරි ශක්තිය මැනගන්නේ කොහොමද? අපි යොග කරන්නේ හිතන්න මෙහෙම. අපි දැන් පෙට්‍රල් ලීටරයකින් පිටවන ශක්තිය මැනගන්න ඕනේ. අපි කරන්නේ අපි මේ පෙට්‍රල් දහනය කරන්නේ ජල බඳුනක් ඇතුලේ. ජල බඳුනක් ඇතුලේ දහනය කළා අපි ඒකට කියනවා කැලරිමීටරි කියලා. හරිද? ඒතර මේ බඳුන ඇතුලේ දහනය කරනවා. දහනය කරාට පස්සේ දැන් ලොකු ශක්තිය පිට කරන පෙට්‍රල් වලින් ඒ පිට කරන ශක්තිය ඔක්කොම වගේ අපි අර ජල බඳුනට උරා ගන්න සලස්සනවා. ජල බඳුනට උරා ගන්න සලස්සුවට පස්සේ මොකද වෙන්නේ? ජලය රත් වෙනවා. අපි ඊට පස්සේ දැන් පෙට්‍රල් කිලෝ එක දහනය කරලා නැත්නම් පෙට්‍රල් ලීටරය දහනය කරලා ඒ තාපය ඔක්කොම ජල බඳුනට උරා ගන්න දෙනවා. දිගලා අපි මයින්නවා ජලයේ උෂ්ණත්වය වෙනස්කම්. ජලයේ තාප ශක්තිය උරා ගත්තට පස්සේ ජලය රත් වෙනවා. දැන් අපි මැනගන්නවා ජලයේ ආරම්භක උෂ්ණත්වය. අපි මුලින් හොයාගෙන තියාගන්නවා. ඊට පස්සේ දැන් ජලයේ අවසන් උෂ්ණත්වය මැනගන්නවා. එතකොට ජලයේ ආරම්භක උෂ්ණත්වය අපි දන්නවනම් රත් වුණාට පස්සේ අපිට උෂ්ණත්වය මැනගන්න පුළුවන්නේ. මැනගෙන අර ආරම්භක උෂ්ණත්වය මේක අඩු කරට පස්සේ අපිට එනවා ජලයේ උෂ්ණත්ව වෙනස. තේරෙනවද? හරි. දැන් හොයාගෙන තියෙනවා ජලය කිලෝ එකක් සෙල්සියස් අංශක එකකින් වැඩි කරන්න. ජලය කිලෝ එක උෂ්ණත්වය සෙල්සියස් අංශ එකකින් වැඩි කරන්න 4200ක් කිලෝ ජූල් ශක්තියක් ඕන කරනවා. කිලෝ ජූල් 4200ක ශක්තියක් ඕන කරනවා. කිලෝ ජූල් නේ, සෝරි, ජූල්. මේ තමයි කැලරිමීටර් කියලා කියන බලන්න. මේ ජලය තියෙන්නේ මෙන්න මේ භාජනය ඇතුළේ තමයි ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ. එතකොට මේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙලා පිට කරන ශක්තිය උරා ගන්න මේ ජලය. එතකොට මේ ජලයට දාලා තියෙන මේ උෂ්ණතමානයක්. උෂ්ණතමානෙන් තමයි මුලින් ජලය ආරම්භ උෂ්ණත්වය මන ගන්නවා. ඊට පස්සේ මේ පොඩි මන්තයක් දීලා තියෙන එකෙන් කලතනවා මේ භාජනය. ඒ කලතන්නේ හේතුව තමයි ජලය පුරාම අර පිට කරන තාපේ පැතරවන්න. ඊට පස්සේ මේ ඉලෙක් විදුලියනේ
ඉලෙක්ට්‍රෝඩ දෙකක් දිලිත් වෙනවා. මොකද හේතුව ඉලෙක්ට්‍රෝඩ වලින් තමයි මේක දහනය කරන්න හේතුව. දැන් අපි මේ භාජනය හොඳට වැහුවට පස්සේ අපිට දහනය කරන්න විදිහක් නැහැ නේ. එතකොට අර කරන්ට් එක දීලා විදුලි පුළුංගුවක් යවනවා. පුළුංගුවක් කියවල තමයි අපි දහනය කරන ප්‍රතික්‍රියාවක් සිද්ධ කරවන්නේ. හරි. ඒතර ජලය තමයි ශක්තිය උරා ගන්න. එයා රත් වෙනවා. මම කිව්වා මේ මෙයාගේ විශිෂ්ට තාප ධාරිතාවය 4200ක් ජූල් කිලෝ එකට. ජූල්. හරිද? ඒ කියන්නේ ජලය කිලෝ එක උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 1කින් වැඩි කරන 4200ක ජූල් ප්‍රමාණයක් ඕනේ. හරි දැන් අපි ජලයේ තාප විපර්යාසය මැන ගන්නවා. හිතන්නකෝ අර පෙට්‍රල් ලීටරයකින් පිටවෙච්ච ශක්තිය ජලය කිලෝ එකක් පුරා ගත්තට පස්සේ ජලයේ උෂ්ණත්වය වැඩි වෙනවා සෙල්සියස් අංශක 10කින්. එහෙනම් ජලයේ සෙල්සියස් අංශක 1කින් උෂ්ණත්වය වැඩි කරන 4200ක ජූල් ඕනේ කිලෝ එකක. 10කින් වැඩි වෙලා තියෙනවා කියලා කියන්නේ ජූල් 42000ක් මේ ජලය උරා ගන්න තියෙනවා. ඔය උරාගත්ත ජූල් ප්‍රමාණය ලැබුණේ අර පෙට්‍රල් ලීටර දහනය කළා. එහෙනම් පෙට්‍රල් ලීටරයක් දහනය කරාම ජූල් 42000ක් පිට වෙනවා කියලා අපිට හොයා ගන්න පුළුවන්. තේරෙනවද? ඇයි මේකට ජලයම ගන්නෙ? ඒකට හේතුව තමයි ජලයේ විශිෂ්ට තාප ධාරිතාවය ඉහළයි. ඒ කියන්නේ ජලයේ උෂ්ණත්වය සෙල්සියස් අංශයකින් වැඩි කරන්ඩ 4200ක් ජූල් තරම් ලොකු ශක්තියක් යා උරා ගන්නවා. දැන් අපි මේ කැලරිමීටරය ඇතුළට විශිෂ්ට තාප ධාරිතාවය අඩු කෙනෙක් දැම්මොත් එහෙම හිතන්නකෝ විශිෂ්ට තාප ධාරිතාවයේ ජූල් 100ක් වගේ කෙනෙක් කියලා. එහෙනම් ජූල් 40000ක් 42000ක් පිට කරනකොට මේ අර ද්‍රවයේ උෂ්ණත්වය වැඩි වෙනවා කෙලින් අංශක 450කින් විතර. හරිද? එහෙම වුණොත් එහෙම අපිට මේ ප්‍රතික්‍රියාව කරගන්න බෑයි. පෙට්‍රල් ලීටරය දහනය කරලා ඉවරනකොට අර කැලරිමීටරේ තිබ්බ අර ද්‍රවයේ වාෂ්පෙල ගිහිල්ලා ඉවරයි. ඒ නිසා අපිට ගන්න පුළුවන් ඉහළ විශිෂ්ට තාප ධාරිතාවයක් තියෙන ජලය වගේ ද්‍රවයක්. තේරෙනවද? හරි. එතකොට කොහොමද මේ විශිෂ්ට තාප ධාරිතාවයයි ජලයේ සිද්ධ වෙන උෂ්ණත්ව වෙනසයි පාවිච්චි කරලා තාපය හොයාගන්නේ? එකට කරන්න තියෙන්නේ Q සමානයි MC තීටා කියලා සමීකරණයක් තියෙනවා. Q කියලා කියන්නේ මොකද්ද? තාපය. තාප විපර්යාසය. හරිද? ශක්තිය නැත්තම්. M කියලා කියන්නේ ස්කන්ධය, C කියලා කියන්නේ විශිෂ්ට තාප ධාරිතාවය, Q කියලා කියන්නේ sorry මෙතන තීටා කියලා අපි ගන්නෙ. තීටා කියලා කියන්නේ නැත්තම් ඩෙල්ටා T කියලාත් ගන්නවා. උෂ්ණත්ව වෙනස. එතකොට අපි ද්‍රව ජලය කිලෝ එකක් සෙල්සියස් අංශකකින් වැඩි කරන්න නෙමෙයි 4200ක් ඕනේ උනේ. හිතන්නකෝ මෙතන මේ දැන් කැලරිටේ ලොකු එකක් කියලා. එයාගේ ජලය කිලෝ 10ක් තියෙනවා. එහෙනම් අපි මෙතනට 10 දාන්න ඕනේ. 10 දාලා විශිෂ්ට තාප ධාරිතාවයෙන් වැඩි කරනවා. වැඩි කළා සිද්ධ වෙච්ච උෂ්ණත්ව වෙනස මෙතෙන්ට දානවා. හිතන්නකෝ සෙල්සියස් අංශක 10 කියලා වෙනස. එහෙනම් ඕකෙන් අපිට හොයාගන්න පුළුවන් මේ ජලය උරාගත්ත තාප ශක්තිය. එහෙනම් ඒක උරාගෙන තියෙන්නේ වෙන කෙනෙක් පිට කරපු හේඳ. එහෙනම් පිට කරපු ශක්තියත් අපිට හොයාගන්න පුළුවන්. හරි. මේවා පාඩම් කරගෙන මේ තාප විපර්යාසය මයින්කොට ඒ ප්‍රතික්‍රියාවේ ලක්ෂණ තියෙනවන කියලා කියන මොනවද? ප්‍රතික්‍රියාව ඉහළ ශීඝ්‍රතාවයෙන් වෙන්න ඕනේ. ප්‍රතික්‍රියාව ඉහළ ශීඝ්‍රතාවයෙන් වෙන්න ඕන කියලා කියන්නේ ප්‍රතික්‍රියාව හිමින් සිද්ධ වුණොත් එහෙම දැන් ජලය රත් වෙන එක ඇත්ත. ජලය රත් වෙනවනේ. දැන් රත් වුණාට පස්සේ මොකද කරන්නේ? ජලය බාහිර පරිසරයත් එක්ක වැඩි වෙච්ච තාප ශක්තිය හුවමාරු කර ගන්නවා. එතකොට හිතන්න මේ අදාළ ප්‍රතික්‍රියාවේ නැත්තම් අදාළ අපි භාවිත කරන ප්‍රතික්‍රියාව හිමීට වෙන එක ගන්න. හිමීට වෙනකොට පොදෙන්නේ හිමීට තමයි තාප ශක්තිය එළියට දාන්නේ. එතකොට ප්‍රතික්‍රියාව ඉවර වෙනකන් පැයක් විතර වෙලාවක් තියෙනවා. ප්‍රතික්‍රියාව පටන් ගන්න 11ට, ප්‍රතික්‍රියාව ඉවර වෙන 12ට. එතකොට දැන් 11 ඉඳලා 12 වෙනකන් ශක්තිය පිට කරනවා. ඒ ශක්තිය ජලය උරා ගන්නවා. උරා ගන්නා වගේම තමයි අර 11 ඉඳලා 12 වෙනකන් අර උරාගත්ත ශක්තියෙන් කොටසක් ආයෙම මේ ද්‍රව ජලයේ බාහිර පරිසරයත් එක්ක හුවමාරු කර ගන්නවා. එතකොට පැයක් විතර වෙන ප්‍රතික්‍රියාවක අපිට ඔය ක්‍රමයට පිට වෙන ශක්තිය හොයාගන්න බෑයි. අපි දන්නේ කොච්චර ප්‍රමාණයක් එළියට ගියාද කියලා.
බාහිර පරිසරයත් එක්ක කොච්චර ප්‍රමාණයක් හුරමාරු කරගත්තද කියලා. තේරෙනවද? අපි මයින්නේ ජලයේ උෂ්ණත්ව වැඩිවීමත් එක්ක එයා උරාගත් තාප ශක්තිය. එතකොට එතෙන් දෙක තු වෙන්නේ එයා හානි කරගත් ශක්තිය. ඒ නිසා අපි කරන්න ඕනේ ඉක්මනට සිද්ධ වෙන ප්‍රතික්‍රියාවක් භාවිත කරන්න මේකට. ඒ කියන්නේ මේ විදිහට අපිට ශක්තිය මයින්න පුළුවන්. ඉතාම ඉක්මනින් සිද්ධ වෙන ප්‍රතික්‍රියාවක හේතුව ඉක්මනින් ප්‍රතික්‍රියාව සිද්ධ වෙනකොට එයාට ලොකු කාලයක් හම්බෙන්නේ බාහිර පරිසරයත් එක්ක ශක්තිය හුවමාරු කරගන්න. ඒ නිසා අපි ඔය ජලයේ උෂ්ණත්ව වැඩි වීමට අදාළ මැනගන ශක්තිය බොහෝ දුරට සමානයි අර ප්‍රතික්‍රියාවෙන් පිට වෙච්ච ශක්තියට. ඊට පස්සේ නිශ්චිත ස්ටේක විදිහකින් සිද්ධ වෙන්න ඕනේ ඔක. ඒ කියන්නේ ප්‍රතික්‍රියාව අපිට නිශ්චිත ස්ටේක විදිහෙන් වෙන්න ඕනේ. ඔක වෙනස් වුණොත් එම අපිට හරියට අදාළ ප්‍රතික්‍රියාවට අදාළ ඔක මැනගන්න වෙන්නේ. හරි. ඒක ගණන් හදද්දිම තමයි තේරෙන්නේ. හරි. ඊට පස්සේ අඩංගු ද්‍රාවණයේ අවම කාලයක් තුළ උපරිම උෂ්ණත්වය එන්න ඕනේ. ඒ කියන්නේ දැන් හිතන්න ද්‍රව ජලයේ ශක්තිය උරා ගන්නවා. හැබැයි හිමීට තමයි එයාගේ උෂ්ණත්වය වැඩි වෙන්නේ. දැන් අපි ප්‍රතික්‍රියා විනාඩි 5න් කරලා උෂ්ණත්ව වෙනස මයින්නෝ. මැන්නට මොකද දැන් අදාළ ප්‍රතික්‍රියාවෙන් පිටවෙච්ච ශක්තිය ජලයේ උරාගෙන හැබැයි උෂ්ණත්වය වැඩි වෙන්නේ හිමීට. එහෙනම් අපි මැන ගන්න පාටංග දෝෂ වෙනවානේ. ඒකට ප්‍රතික්‍රියාවේ අපි මැනගත්ත ශක්ති විපර්යාසය වර්ධිනවා. හරි. එහෙනම් තාප විපර්යාසයක් මයින්නකොට ඒ තාප විපර්යාසය මයින්ද ගන්න ප්‍රතික්‍රියාවක මෙන්න මේ ලක්ෂණ තියෙන ඕන. ප්‍රතික්‍රියාව ඉහළ සීග්‍රතාවයකින් වෙන්න ඕනේ. නිශ්චිත ස්ටේක මිතියකින් වෙන්න ඕනේ. ඊට පස්සේ අදාළ ද්‍රාවණය ඉක්මනට උපරිම උෂ්ණත්වයට එන්නත් ඕනේ. හරි. ඊට පස්සේ එන්තල්පි පරයසය. එන්තල්පි පරයසය කියලා කියන නියත මේ පීඩනයකට තමයින තාපීය පරයසයකට. හරි. එන්තල්පි පරයසය නම් මේමයි සාධක මත නේදලා තියෙනවා. නියතව තියාගන්න පීඩනය, ප්‍රතික්‍රියා සිදු කරන උෂ්ණත්වයගේ, ඊට පස්සේ ප්‍රතික්‍රියාවට භාවිත කරන ප්‍රතිඵල ප්‍රමාණය, හරි හැදෙන මේ ප්‍රතික්‍රියාවට භාජනය කරන ප්‍රතික්‍රියක ප්‍රමාණය, හරි හැදෙන ප්‍රතිඵල ප්‍රමාණය මත, හරි සම්මත අවස්ථාව කියලා කියන සම්මත අවස්ථාව කියලා කියන්නේ අපි මේ එන්තල්පි පරයාසමයි ඉන්නේ. ඊට පස්සේ ඔය හැම එකක්ම කරන්නේ සම්මත තත්ත්වයට. සම්මත තත්ත්ව කියලා කියන්නේ දැන් හිතන්නකෝ, දැන් A B වෙනකොට සෙල්ස් කිලෝ ජූල් 50ක් උරා ගන්නවා A B වෙනකොට. හැබැයි අපියෝක ටිකක් ඉහළ උෂ්ණත්වයක් තියෙන පරිසරයක කරනවා. එතකොට A B බවට පත් වෙන්න බාහිර පරිසරයෙන් ඒ තරම්ම ශක්තියක් උරා ගන්න ඕනේ. ඇයි? අර ප්‍රතික්‍රියක ඉහළ ශක්ති මට්ටමක තියෙනවා රත් වෙලා. ඒ නිසා උරාගන ශක්තිය වෙනස් වෙනවා. එහෙම නැත්නම් පිටකන ශක්තිය වෙනස් වෙනවා. අන්න ඔය කතාව නිසා ප්‍රතික්‍රියාව අපි නියත තත්ත්වයක් යටතේ සිද්ධ කරන්න ඕනේ මුළු ලෝකෙම. එතකොට අපි මොකක් හරි සම්මත තත්ත්වයක් යටතේ කරොත් එහෙම මුළු ලෝකෙටම අදාළව එකම දත්ත ටික ගන්න පුළුවන් නැත්නම් සීතල රටක ප්‍රතික්‍රියාව කරනකොට එක දත්ත ටිකක්, උෂ්ණත්වයේ වැඩි රටක ප්‍රතික්‍රියා කරනකොට වෙන දත්ත ටිකක්. එතකොට නිවැරදි නෑ පරීක්ෂණ නේද? කියන්නේ අපිට සංසන්දනය කරගන්න බෑනේ. ඒ නිසා මුළු ලෝකෙටම සම්මත තත්ත්ව ටිකක් හඳුන්වලා දීලා තියෙනවා. මොනවද? උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 25කට හේතුව තමයි ලෝකයේ සාමාන්‍යයෙන් ගොඩක් තැන්වල සෙල්සියස් 25 තමයි සාමාන්‍ය උෂ්ණත්වයක් විතර තියෙන්නේ. එතකොට මේ සාමාන්‍ය උෂ්ණත්වය අපිට ලබා ගන්න ලේසි. ඒකයි. ඊට පස්සේ නියත පීඩනය. පීඩනය 1 වැඩි කිරීම 10 පහ. ඒ කියන්නේ අපි සාමාන්‍ය 1 වැඩි කිරීම 10 පහ කියලා කොටක පොඩ්ඩක් වෙනස් වෙනවා. ඒ කියන්නේ 1.013 තමයි සත්‍ය ගණන අපි ගන්නෙ. අපි ගන්නෙ මුහුදු මට්ටමේ දී වායුගෝලීය පීඩනය. තේරෙනවද? හරි. සම්මත සාන්ද්‍රණය විදිහට ගන්නෙ ඝන ඩෙසිමීටර් මෝල් 1. ඊට පස්සේ අපිට එන්තල් විපර්යාසයක් මයින්න පුළුවන් මෙන්න මෙහෙම. ප්‍රති
වෙන පිටුවක් ගන්න එකට නේද? කොහොමද අපි මේ කම්පියුටර් තම කරලා තියෙන්නේ? පොඩ පාඩමට නමක් එහෙම ලියලා අපි කරමු. ඩෙල්ට කියලා කියන්නේ වෙනස කියන එක. ප්‍රතිඵලවල එන්තල්පීන්ගේ එකතුවෙන් අඩු කරනවා අපි ප්‍රතික්‍රියකවල එන්තල්පීන්ගේ එකතුව. ඕක ගණන් හදනකොට තමයි තේරෙන්නේ. හරි. එහ සමන් ඉගෙන වැඩි කියන්න යන්නේ. ඊට පස්සේ විවිධ සම්මත එන්තල්පි පරයාස තියෙනවා. සම්මත උත්පාදන එන්තල්පි, සම්මත උත්පාදන එන්තල්පි කියලා කියන්නේ ඩෙල්ටා H තීටා F. ඒ කියන්නේ සම්මත තත්ත්වයටදී සංයෝගයක මවුල එකක් එහි සංඝටක මූලද්‍රව්‍යවලින් උත්පාදනය කිරීම. එතකොට සම්මත තත්ත්වයටදී තියෙන්න ඕනේ සම්මත තත්ත්වයටදී සංයෝගික මූලිකක් උත්පාදනය කරගන්නේ සංඝටක මූල ද්‍රව්‍ය වලින්. හැබැයි ඒ කට්ටිය සම්මත භෞතික, ඒ කියන්නේ මේ ස්ථායි භෞතික අවස්ථාවේ තියෙන්න තෝනේ. ඒක මේක දක්වලා නැහැ. ආ ඒ කියන්නේ ඒක අනිවාර්ය තියෙනුන එක. ඒ කියන්නේ අපි සම්මත උත්පාදන එන්තල්පීට හිතන්න කාබන් ඩයොක්සයිඩ් හදා ගන්න ඕන කියලා. කාබන් තියෙන ග්‍රැෆයිට් සම්මතත්වයකදී ඔක්සිජන් තියෙන්නේ ඔක්සිජන් වායු විදිහට. එතකොට අපි හදාගන්නේ කාබන් ඩයොක්සයිඩ්. අපි හදාගන්නේ කාබන් ඩයොක්සයිඩ් මවුල එකක්. එතකොට ඔක්සිජන් ගන්න වෙනවා මවුල එකක්. කාබන් ගන්න වෙනවා මවුල භාගයක්. එතකොට ඒක ආධාර නැහැ. අපි හදාගන්නේ කාබන් ඩයොක්සයිඩ් මවුල එකක් නම් අපිට අදාළ වෙන්නේ ප්‍රතිඵල මවුල ගන්න විතරයි. එහෙනම් කාබන් ඩයොක්සයිඩ් වලින් මවුල එකක් හදාගන්න කාබන් ඩයොක්සයිඩ් මවුල එකක් හදා ගන්නකොට ඒ සම්මත භෞතික තත්ත්වයටදී ස්ථායි භෞතික අවස්ථාවේ තියෙන සංඝටක මූල ද්‍රව්‍ය වලින් සිද්ධ වෙන එන්තල්පි පරාසයට තමයි සම්මත උත්පාදන එන්තල්පි කියලා කියන්නේ. හරි. අපි අද මේ මෙතනින් නවත්තමු. මොකද මේ පොඩ්ඩක් නිදිමතයි. නිදිමත නිසා මට චුට්ටක් අර කියනේ වර්ධ වෙනවා. ඊට පස්සේ සමහරවිට මං කියන්නේ මොකද්ද කියලා මට තේරෙන්නේ නැහැ. හරිද? මේ නිදිමත වුණාම දැන් එහෙම වෙනවා. ඒ කියන්නේ මේ සමහර වෙලාවට මම කල්පනා කරනවා මොකද්ද කිව්වේ කියලා සමහර වෙලාවට. ඒ වගේම පොඩ්ඩක් පැටලෙනවා. ඔය වගේ කතන්දර ගොඩක් වෙනවා නිදිමත වැඩි වුණාම. ඉතින් මේ එහෙනස අපි අදට මෙතනින් නවත්තමු. ඒ කියන්නේ මේ නිදිමත කතාව නිසා නැත්තම් මං අද හිටියෙත් පැය දෙකක් කරන්ද කමන්නේ. හරි. අපි බලමු. ඒ කියන්නේ මේ නෑ පැය දෙකක් කරමු. හරි. නවත්තන්න ඕනේ කොහොම හරි කරමු. හරි. අපි කතා කරන්නේ සම්මත උත්පාදන එන්තල්පි කියන්නේ සම්මත උත්පාදන එන්තල්පි කියලා කියන්නේ සම්මත භෞතික තත්ත්වයටදී මොකක් හරි සංයෝගයක මවුල එකක් ඒකේ ස්ථායි භෞතික අවස්ථාවේදී සංඝටක මූල ද්‍රව්‍යලින් හදාගන්න එක. එතකොට කාබන් ඩයොක්සයිඩ් වායුවේ මවුල එකක් හදාගන්නකොට අපි කාබන් ගන්නේ ග්‍රැෆයිට් එක, ඔක්සිජන් ගන්නේ වායුව. නැතුව අපි කාබන් ගෑස් එක අරගෙන ඔක්සිජනුත් ගෑස් එක අරගෙන කරන්නේ නැහැ. එහෙම නැත්නම් කාබන් ගෑස් එක ගන්න ඔක්සිජන් ද්‍රව්‍ය අරගෙන කරන්නේත් නැහැ. ස්ථායි භෞතික අවස්ථාවේදී සංඝටක මූල ද්‍රව්‍යවලින් තමයි මේ කාබන් ඩයොක්සයිඩ් වායුව හදාගන්න ඕනේ. එහෙම කරනකොට සිද්ධ වෙන එන්තල්පි වර්යස තමයි සම්මත උත්පාදන එන්තල්පිය කියලා කියන්නේ. හරි. එහෙනම් ඒකකය ඩෙල්ටා H තීටා F. සම්මත දහන එන්තල්පිය කියලා කියන්නේ සම්මත තත්ත්වයටදී මෝල් ද්‍රව්‍යයක් නැත්නම් සංයෝගයක් ක මවුල එකක් වැඩිපුර ඔක්සිජන් ප්‍රමාණයක් එක දහනය කරන එක. එතකොට ඔක්සිජන් කොච්චර මවුල ඕන වෙනවද කියන එක අදාළ නැහැ. අදාළ වෙන්නේ සම්මත තත්ත්වයටදී සංයෝගික හරි මෝල් ද්‍රව්‍යක හරි මවුලයක් දහනය කරන එක. හරි. එයාගේ ඒකකය
डेल्टा ए का गेन संकेत डेल्टा एच थीटा सी සම්මත බන්ධන විඝටන එන්තල්පිය කියලා කියන්නේ ඩෙල්ටා එච් තීටා ඩී. එතකොට ඒ සම්මත බන්ධන විඝටන එන්තල්පිය කියලා කියන්නේ සම්මත තත්වයකදී වායුමය අවස්ථාවේ පවතින බන්ධන මෞලයක් විඝටනය කරලා සම්පූර්ණයෙන්ම වායුමය පරමාණු බවට පත් කරනකොට සිද්ධ වෙන එන්තල්පිය පරයාසය. ඒක මම පොඩ්ඩක් පෙන්වනවා. මෙතන බන්ධන විඝටනය කියලා කියන්නේ හිතන්නකො Br बीआर द्रव्य मेन मेहमतम बीआर के बंधन तीन इतकोट बीआर द्रव्य बीआर टू द्रव्य दिखा बीआर द्रव करने के नेवे मकदे मुलिम में बीआर टू द्रव्य बीआर टू गैस करगनी ईट पास बंधन के अड़वाड़ पास हेदेन बीआर टू बी आर गैस मौल देखा गैस परमाणु देखा हरद हर है ना समझ तत्ते वायुमय अवस्था पौधन बंधन मौल विघटने शक्तिमा की समझ बंधन विघटन संकेत डेल्टा एच थीटा डी සම්මත ඌර්ධ්වපාතන එන්තල්පිය ඌර්ධ්වපාතන එන්තල්පිය කියලා කියන්නේ පරමාණුකරණ එන්තල්පිය කියලා අපිට නෑ ඌර්ධ්වපාතන sorry හරිදන හරිද ඌර්ධ්වපාතන කියලා කියන්නේ දැන් අපි දන්නවා ද්‍රවයක් වාෂ්පයක් කරන එකට කියන වාෂ්පීකරණය කියලා එතකොට ඝනයක් කෙලින් වාෂ්පයක් කරන එකට කියන ඌර්ධ්වපාතන කියලා එහෙනම් සම්මත තත්ත්වයටදී ඝන අවස්ථාවේ පවතින මෝල් ද්‍රව්‍යයක හරි සංයෝගයක හරි මෞලයක් කෙලින්ම වායුමය අවස්ථර පත් කරන එකට කියන ඌර්ධ්වපාතනය ඩෙල්ටා එච් තීටා ඩී හරිද සරි ඩෙල්ටා එච් තීටා එස් හරිද හරි ඊට පස්සේ ඊළඟට සම්මත තෝකරණය කියලා කියනවා නැත්නම් පරමාණුකරණ එන්තල්පිය ඒ කියන්නේ සම්මත තත්ත්වයටදී පවතින මොකද්ද මෝල් ද්‍රව්‍යයක් වායුමය परमाणु मौल पत्री महासंबंध एंथल विपर्यासिटा एटीएम सम्मत उदासीकरण एंथल डेल्टा सीटा एन एक सम्मत तत्ती जली इतन मौलिकोचरण मौलिकल द्रव जल मौल खदन सिद्ध एंथल विपर्यास प्रथम आयनीकरण सम्मत एंथैल्पी के मुखद सम्मत तत्ते वायुमय एकदन निवे परमाणु मौल निमित्त वेरदी प्रथम आयनीकरण एंथैल्पी के लिए सम्मत तत्ते वायुमय परमाणु मौल इलेक्ट्रॉन मौल की बात कर ला वायुमय अवस्था पावतन द्वितधन निवे एकदन आयन मौल खदी महासंबंध एंथैल्पी पर्यासे इतकोट वायुमे परमाणु इलेक्ट्रोन अयं करकन डेल्टा थीटा ऐक कील सम्मत दिवन आयनीकरण कीलकी इक इलेक्ट्रोन गलवल अयंकर गलवल अयंकरण सम्मत भौतिक तत्ते वायुमय एक धन आयन मौल की इलेक्ट्रोन मौल या अयंकर वायुमे द्वित्व धन आयन मौल कदने संकेत डेल्टा एच थीटा आई टू सम्मत तुंगन आयनीकरण एंथैल्पी एक दिन्नी इलेक्ट्रॉन देखा कायंकरण एकयंकरणी सम्मत भौतिक तत्ते वायुमय द्वित्वधन आयन मौलिक की वायुमय द्वित्वधन आयन मौल कदागन सिद्धन एंथैल्पी पर्यासे अरे පළවන ඉලෙක්ට්‍රෝන බන්ධතාවයෙන් තල්පිය. ඒ කියන්නේ මොකද්ද? දැන් අපි දන්න සෝඩියම් වගේ කෙනෙක් ඉන්නම් ඉලෙක්ට්‍රෝන අයින් කරනවා. Cl ෆ්ලෝරින් වගේ කටේ ඉලෙක්ට්‍රෝන දෙනවා. එතකොට එක TF වෙන Cl ඍණ වෙනවා. එතකොට වෙන්නේ මොකද්ද? ඉලෙක්ට්‍රෝන බන්ධනය කර ගැනීමක්. හරි.
හරි ඉලෙක්ට්‍රෝන බන්ධුතාවය ඉලෙක්ට්‍රෝන බන්ධුතාවය කියලා කියන්නේ මොකද පළවෙනි ඉලෙක්ට්‍රෝන බන්ධුතාවය කියලා කියන්නේ වායමේ අවස්ථාවේ පවතින උදාසීන පරමාණු මවුල එකකට ඉලෙක්ට්‍රෝන මවුල එකක් ලබා දී වායමය ඒක ඍණ අයන මවුලයක් හදා ගන්නකොට සිද්ධ වෙන එන්තල්පිය පරයසය සංකේතය ඩෙල්ටා එච් තීටා EA1 ඊට පස්සේ සම්මත දෙවන ඉලෙක්ට්‍රෝන බන්ධුතාවයේ එන්තල්පිය කියලා කියන්නේ එක ඉලෙක්ට්‍රෝනයක් දීපු තැනකට තව එකක් දෙන එක නැතුව ඉලෙක්ට්‍රෝන දෙකක් දෙන එක නෙවෙයි. එහෙනම් දෙවන ඉලෙක්ට්‍රෝන බන්ධුතාවය කියලා කියන්නේ වායමේ අවස්ථාවේ පවතින ඒක ඍණ අයන මවුලයකට ඉලෙක්ට්‍රෝන මවුලයක් බන්ධනය කරලා ද්විත්ව ඍණ අයන මවුලයක් හදා ගන්නකොට සිද්ධ වෙන එන්තල්පිය පරයසය. ඊට සම්මත දෙවන ඉලෙක්ට්‍රෝන බන්ධුතාවය කියලා කියන්නේ වායමේ අවස්ථාවේ පවතින ද්විත්ව ඍණ අයන මවුලයකට ඉලෙක්ට්‍රෝන මවුල එකක් බන්ධනය කරලා ත්‍රිත්ව ඍණ අයන මවුලයක් හදා ගන්නකොට සිද්ධ වෙන එන්තල්පිය පරයසය. හරි. ඒකකයේ සංකේතය ඩෙල්ටා එස් තීටා EA3. ඊට පස්සේ දැලිස් එන්තල්පිය ඩෙල්ටා එස් තීටා L. ඒ කියන්නේ මොකද සම්මත භෞතික තත්ත්වයක් යටතේ ඝන අවස්ථාවේ පවතින අයනික සංයෝගයක මවුල එකක් වායමය අයන වලින් හදා ගන්නකොට සිද්ධ වෙන එන්තල්පිය පරයසය. වායමය ධන හා ඍණ අයන වලින් හදා ගන්නකොට සිද්ධ වෙන එන්තල්පිය පරයසය. මෙතන මතක තියාගන්න ඕන එකක් තමයි හිතන්නකො සෝඩියම් ක්ලෝරයිඩ් කියලා. සෝඩියම් ක්ලෝරයිඩ් ඝණය තමයි හැදෙන්නේ. හැබැයි හැදෙන්නේ සෝඩියම් ධන ගෑස් එකනොයි සියලු වෙන ගෑස් එකනොයි. තේරෙනවද? හරි එහෙනම් ආයෙ පාරක් මං කියනවා. දැලිස් එන්තල්පිය කියලා කියන්නේ සම්මත භෞතික තත්ත්වයක තේ ඝන අවස්ථාවේ පවතින අයනික සංයෝගයක මවුල එකක් එහි වායමය ධන හා ඍණ අයන වලින් හදා ගන්නකොට සිද්ධ වන එන්තල්පිය පරයාසය. තේරෙනද? මවුල ගණයට අදාළ නැහැ. ඒ අදාළ වෙන විදිහට තමයි එන්න ඕනේ. ඊට පස්සේ තව තියෙනවා ඩෙල්ටා එස් තීටා කොම්පිනනා කියන්නේ සදලනීකරණ එන්තල්පිය දිනවා වාෂ්පීකරණ එන්තල්පිය වගේ තව තියෙනවා. හරි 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 සම්මත සජලන එන්තල්පිය ඒ කියන්නේ සම්මත භෞතික තත්ත්වයට තිය වායුමය අයන මවුලයක් ජලයේ දිය කරලා ජලීය අයන මවුලයක් බවට පත් කිරීම හා සම්බන්ධ එන්තල්පිය පරයසය. ඒක ඒක ඩෙල්ටා සීටා එච් වයි ඩී. හරිද? සම්මත තත්ත්වයට තිය වායුමය ධන හෝ ඍණ අයන මවුලයක් ධන හෝරින අයන මවුලයක් කෙලින්ම ජලීය අයන බවට පත් කරන එක. ඊට පස්සේ සම්මත ද්‍රාවණ එන්තල්පිය. ඒ කියන්නේ මොකද්ද? සම්මත තත්ත්වය යටතේ දෙන ලද සංයෝගයක් වැඩිපුර මවුල ප්‍රමාණයක් එක්ක ජලයේ දිය කිරීමේදී සිද්ධ වෙන එන්තල්පිය පරයසය. ඩෙල්ටා එච් තීටා SOL. තව එකක් ඩෙල්ටා එච් තීටා V කියලා එකක් තියෙනවා තව. ඒ කියන්නේ මොකද්ද? සම්මත වාෂ්පීකරණ එන්තල්පිය කියන්නේ සම්පත භෞතික තත්ත්වයකදී ද්‍රව මවුලයක් කෙලින්ම වායුමය අවස්ථාවටපත් කිරීම හා සම්බන්ධ එන්තල්පි පරයසය. ඒතකොට ඒක සංයෝගයක් හරි ද්‍රවයක් හරි මේ මෝල් ද්‍රවයක් හරි වෙන්න පුළුවන්. හරි. එයාගේ ඒක තමයි ඩෙල්ටා එස් තීටා V. ඊට පස්සේ හේස් නියමය. හේස් නියමය කියලා කියන්නේ කිසියම් ප්‍රතික්‍රියාවක් ප්‍රතික්‍රියා කීපයක් විතර නැත්නම් පියවර කීපයක් විතර වෙනකොට ආරම්භක තත්ත්වයේ අවසන් තත්ත්වයේ නියත නම් නැත්නම් සමාන නම් නැත්නම් එකම නම් මේ එන්තල්පි පරයාසයේ මාර්ගයෙන් සොයාගත්තා. ඒ කියන්නේ මෙහෙමයි. හිතන්නකො කොළඹ ඉඳලා නුවරට විස්ථාපනය අපි මයිනෝ. කොළඹ ඉඳලා නුවරට විස්ථාපනය කොළඹ ඉඳලා විස්ථාපනය කියන්නේ මොකද්ද? කොළඹත් නුවරත් අතර තියෙන ළඟම දුර. කොළඹත් නුවරත් අතර තියෙන ළඟම දුර. එතකොට කොළඹ ඉඳලා යාපනයට ගිහිල්ලා නුවරට ගිය විස්ථාපනය එකයි. කොළඹ ඉඳලා ගාල්ලට ගිහිල්ලා ඒ පැත්තෙන් ආයම නුවරට આવොත් ඒත් විස්ථාපනය එකයි. කෙලින්ම කොළඹ ගිහින් ඉඳලා නුවරට ගියම ඒත් විස්ථාපනය එකයි. නං මොන පාරෙන් ගියත් විස්ථාපනය එකයි. ඒ වගේ තමයි මේ එන්තල්පි පරයසකට මේ ප්‍රතික්‍රියාවක ආරම්භක සහ අවසන් තත්ත්වය එකයි. නං මේ ප්‍රතික්‍රියාව මොන පාරෙන් සිද්ධ වුණත් එන්තල්පි පරයසේ එකයි. හරි.
ඔගොල්ලන්ට මම දිගටම මේ විදිහට රසායන විද්‍යා ප්‍රශ්න ඒ වගේම තමයි ඉස්සරහට මම රසායන විද්‍යා සිද්ධාන්ත සම්පූර්ණ විෂය නිර්දේශයේම ආවරණය වෙන විදිහට රසායන විද්‍යා සිද්ධාන්ත මූලයෙන් ඉඳලා අගට සම්පූර්ණයෙන්ම මම වීඩියෝ විදිහට කියලා දෙනවා. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට කියන්නේ මොනවා හරි විශේෂයෙන් දැනගන්න දෙයක් තියෙනවා නම්, විශේෂයෙන් ඕන කරන ගණන් වර්ගයක් තියෙනවා නම් මේ හැම වීඩියෝ එකකින්ම comment එකක් දාන්න. එතකොට මට ඒක ලේසියක් වෙනවා. ඉස්සරහට වීඩියෝ upload කරද්දී ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ අදහස්, යෝජනා, චෝදනා හැම එකක්ම එවන්න. බොහොම ස්තුතියි.